සුබ දවසක්. තර්ඩ් ඩයි channel එකට අදත් ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඉංග්‍රීසි භාවිතයේදී අපි කොහොමද කියන්නේ අපිට යම්කිසි දෙයක් කරන්න ඕනේ වගේ කියලා. එහෙම නැත්නම් අපිට යම්කිසි දෙයක් කරන්න ඕනේ නෑ වගේ කියලා. අපි එහෙම කියනවනේ. අද මට කෑම කන්න ඕනේ නෑ වගේ. දැන් මට සින්දුවක් අහන්න ඕනේ නෑ වගේ. එහෙම නැත්තම් මට මොනවා හරි කන්න ඕනේ වගේ දැන්. මම හිතනවා සින්දුවක් ඇහුවොත් හොඳයි වගේ. ඒ කියන්නේ මට ඒ දේ අවශ්‍යයි. මට හිතෙනවා අපි ටිකක් ඇවිදින්න ගියොත් හොඳයි වගේ. අන්න ඒ වගේ දෙයක් අපි හොඳයි වගේ. එහෙම නැත්තම් හොඳ නෑ වගේ. අපිට අවශ්‍ය නෑ වගේ කියලා කියන්නේ කොහොමද ඉංග්‍රීසියෙන්? අපි සිංහලෙන් නම් කියන්නේ අපිට එහෙට යන්න ඕනේ නෑ මේ වෙලාවේ. මට මොනවා හරි කන්න ඕනේ නෑ වගේ. මට තේ එකක් බොන්න ඕනේ නෑ වගේ. මට කූල් ඩ්‍රින්ක් එකක් ගන්න ඕනේ වගේ. කොහොමද අපි එක කියන්නේ? මේක අපි ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා අද මම ඔයාලට කියලා දෙනවා. ඉතාමත් කෙටි පාඩමකින්. හොඳයි හිතන්න මෙහෙම දෙයක්. ඔයා හිතන්න ඔයාලට බීච් එකට යන්න ඕනේ කියලා. අද නිකන් බීච් එකට ගියොත් හොඳයි වගේ. කොහොමද කියන්නේ අපි ඉංග්‍රීසියෙන්? අන්න ඒක අපි කියන්න භාවිතා කරනවා මේ feel like කියන එක. feel like ගියොත් හොඳයි වගේ. යන්න ඕනේ වගේ. feel like යන්න ඕනේ නැත්නම් අපිට ඒකට කරන්න තියෙන්නේ don't feel like. I don't feel like. I do not feel like කියන එක තමයි කෙටි කරලා I don't feel like කියලා කියන්නේ. එතකොට වාක්‍ය රටාවලදී මේක කොහොමද යෙදෙන්නේ කියලා හොඳට අවධානය යොමු කරන්න. මේ feel like කියලා යෙදෙන විට ඒකට පිටිපස්සේ තියෙන ක්‍රියාපදය හැමතිස්සෙම හොඳට මතක තියාගන්න ing form එකකින් තමයි එන්නේ. ඒ වගේම තමයි ඒකේ අනිත් පැත්ත don't feel like කියන කොටත් ing ක්‍රියාපදයට භාවිතා වෙනවා. අන්න ඒක තමයි ඔයාලා මතක තියාගන්න ඕනේ. I feel like eating something now. මට මේ වෙලාවේ මොනවා හරි කන්න හිතෙනවා. I don't feel like eating something now. මට මේ වෙලාවේ මොනවා හරි කන්න හිතෙන්නේ නැහැ. බලන්න කොහොමද මේ ing යෙදුනේ කියලා. I feel like dancing now. මම හිතනවා ටිකක් dance කරන්න නටන්න. I don't feel like dancing now. මේ dancing කියන එක dance කියන එක dancing වෙන හැටි බලන්න ක්‍රියාපදේ. අන්න එච්චරයි ඔයාලට අවබෝධ කරගන්න කියලා එකකට තියෙන්නේ. මේක හැමදාමත් වගේ පැහැදිලි වෙයි වාක්‍ය කීපයක් යෙදෙන්නේ කොහොමද කියලා බලනකොට. හොඳයි අපි පරක්කු කරන්න නැතුව වාක්‍ය රටාවන් මැවෙන්නේ කොහොමද කියලා බලමු. පළවෙනි වාක්‍ය. I feel like talking. මට හිතෙනවා කතා කරන්න. I feel like talking. I feel like dancing. මට හිතෙනවා නටන්න. I feel like dancing. ඊළඟ එක I feel like having friends over my house. මට හිතෙනවා යාළුවෝ ටිකක් ගෙදරට ගෙන්න ගන්න. I feel like having friends over my house. I feel like going for a bike ride. මට හිතෙනවා බයිසිකලයක් ටිකක් පදින්න. බයිසිකලයක් පදින්න මට හිතෙනවා. I feel like going for a bike ride. I feel like going to the beach. මට හිතෙනවා මුහුදු වෙරළට යන්න. I feel like going to the beach. I feel like having a snack. මට මොනවා හරි කෙටි කෑමක් කන්න හිතෙනවා. I feel like having a snack. මට ඔයාලට අවධාරණය කරන්න ඕනේ වෙලා තියෙන්නේ මේ ක්‍රියාපදයට ing යෙදෙන හැටි. මේක හරිම ලේසි මේක ප්‍රැක්ටිස් කරන්න. මේ feel like කියන පදයට හැමතිස්සෙම පසුපස එන ක්‍රියාපදය ing යෙදෙන හැටි හොඳින් බලන්න. හොඳයි අපි බලමු මේ වාක්‍ය කීපයක් කොහොමද යෙදෙන්නේ කියලා don't feel like යෙදෙන හැටි. මට නිකන් ඕනේ නෑ වගේ. I don't feel like going there. මට එහෙ යන්න ඕනේ නෑ වගේ. I don't feel like reading this book. මට මේ පොත කියවන්න ඕනේ නෑ වගේ. එතකොටත් ing වැටෙන හැටි බලන්න. හොඳයි අපි don't feel like කියලා වාක්‍ය කීපයක් බලමු. I don't feel like
leaving yet. leaving කියන්නේ මෙතනින් ඉවත් වෙනවා. මට මෙතනින් ඉවත් වෙන්න අවශ්‍ය නෑ වගේ තවම. I don't feel like leaving yet. I don't feel like explaining. explaining කියන්නේ අපි යම් කිසි දෙයක් explain කරනවා කියලා කියන්නේ විස්තර කරලා කියලා දෙනවා කියලා කියන්නේ. යම් කිසි දෙයක් කියලා දෙනවා. I don't feel like explaining. I don't feel like going to bed. මට ඇඳට යන්න අවශ්‍ය නෑ වගේ. ඕනේ නෑ වගේ. I don't feel like going to bed. I don't feel like talking about it. මට ඒ දේ ගැන කතා කරන්න අවශ්‍ය නෑ වගේ. I don't feel like talking about it. I don't feel like we are going to the right direction. මම හිතනවා අපි හරි පැත්තට යන්නේ නෑ වගේ. direction කියන්නේ හරි පැත්ත. මම හිතනවා අපි හරි පැත්තට යන්නේ නෑ වගේ. I don't feel like we are going to the right direction. I don't feel like they are telling the truth. මම හිතන්නේ ඒ කට්ටිය ඇත්ත කියනවා කියලා. I don't feel like they are telling the truth. හොඳයි මම හිතනවා ඔයාලා මේ feel like කියන එක තේරුම් ගත්තා කියලා. ඒ වගේම don't feel like ඒකේ අනිත් පැත්ත. මේ හැම තැනදීම ක්‍රියාපදයේදී ing යෙදෙන හැටි විතරක් හොඳට මතක තියාගන්න. මේ වාක්‍ය ප්‍රැක්ටිස් කරන්න එදිනදා ජීවිතේදී අපිට හැමදාමත් මේ feel like කියන වචනේ අවශ්‍ය වෙනවා. හිතනවා ඔයාලා මේක තේරුම් ගත්තා කියලා. නැවතත් ඊළඟ සතියේ මේ වගේ කෙටි පාඩමකින් ඔයාලව හමු වෙන්න අපි බලාපොරොත්තු වෙනවා. එතෙක් අපේ channel එක subscribe කරලා පහළ තියෙන bell icon එක click කරලා තියාගන්න. එතකොට අලුත් පාඩමක් ඔයාලට බලන්න පුළුවන්. එහෙනම් ආයිත් හමු වෙනතුරු ඔය සියලු දෙනාට ජය. All the best.